අපි අමතක කරන අපේ අත් දෙකේ වටිනාකම ගැන තමයි මම අද කතා කරන්නේ. අපේ ජීවිතේ ගොඩක්ම වැදගත් දෙයක් තමයි අපේ අත් දෙක. අපි නිකම් හිතලා බලමු, අපේ අත් දෙක නැත්තම් අපි මේ වෙනකොට අපේ අත් දෙකෙන් කරන ගොඩක් වැඩ කරගන්නේ කොහොමද කියලා. ඔයාටම හිතෙයි අපිට අපේ අත් දෙක කොච්චර වැදගත්ද කියලා එහෙම හිතුවහම. අපේ අත් දෙකෙන් අපි ලියනවා, අපි උයනවා, අපි කෙනෙක්ව ස්පර්ශ කරනවා, ඒ වගේම අපි අපේ හීන ලියනවා. ඒත් අපි අපේ අත් දෙක ගැන කොච්චර හිතනවද? අපි මුහුණට ක්‍රීම් ගානවා. ඒ වගේම කොණ්ඩෙට හෙයාර් ස්ටයිල් දානවා. ඩ්‍රෙස් එකට මැච් වෙන්න තමයි මේ හැමදේම කරන්නේ. ඒත් නේල්ස් ඔයාගේ අත් දෙක ගැන ඔයා කොහොමද බලන්නේ? ගොඩක් අය අපිළිවෙලට කට් කරපු නේල්ස්, ඩ්‍රයි ස්කින්, කලර්ස් නැති කෙයා නැති අත් එහෙමම තියෙන්න දාලා ඉග්නෝර් කරනවා. අපේ නේල්ස් අපේ අත් කියන්නේ ලස්සනට පේන්න තියෙන දෙයක් විතරක් නෙමෙයි. ඒක අපේ පර්සනැලිටි එකේ කොටසක්. ඔයා කෙනෙක්ට හෑන්ඩ්ෂේක් එකක් දෙනකොට, ඔයා කොෆි කප් එකක් අල්ලනකොට, ෆොටෝ එකක් ගන්නකොට මිනිස්සු නෝටිස් කරනවා ඔයාගේ අත් වගේම ඔයාගේ නේල්ස්. ඒ නිසා තමයි මැනිකියර් එකක් වැදගත් වෙන්නේ. මැනිකියර් එකක් කියන්නේ නේල්ස් ක්ලීන් කරන එක, ෂේප් කරන එක, කියුටිකල් කෙයා කරන එක, ඩෙඩ් ස්කින් රිමූව් කරන එක වගේම නයිස් කලර් එකක් දාන එක. ඒක බියුටි එකක් විතරක් නෙවෙයි, ඒක හයිජීන් එකක්. කුණු දූවිලි ඔයාගේ නේල්ස් එකට තියෙන්න පුළුවන්. ඒ වගේම බැක්ටීරියා ග්‍රෝ වෙන්නත් පුළුවන්. රෙගියුලර් මැනිකියර් එකක් කරනකොට ඒ හැමදේම ක්ලීන් වෙනවා. ඒත් තවත් ලස්සන දෙයක් තියෙනවා. ඒ තමයි නේල්ස් කලර්ස් දාන එක. රෙඩ්, පින්ක්, නියුඩ්, බ්ලූ වගේ කලර්ස් එක්ක සිම්පල් ට්‍රාන්ස්පේරන්ට් පොලිෂ් එකක් ඇඩ් කරන්න පුළුවන්. කලර් එකක් දාපු ගමන් ඔයාගේ අත් දෙකේ ලුක් එකම චේන්ජ් වෙනවා. ඒ වගේම ඔයාගේ මූඩ් එකත් චේන්ජ් වෙනවා. ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ මිරර් එකෙන් බලලා හිතනවා wow, this look nice කියලා. ඒ ස්මෝල් ඩීටේල් එක ඔයාගේ කොන්ෆිඩන්ස් එක වැඩි කරනවා. සෙල්ෆ් කෙයා කියන්නේ ලොකු දේවල් කරන්න ඕන කියන එක නෙමෙයි. සම්ටයිම්ස් නේල් ෂේප් එකක් හදලා ලස්සන කලර් එකක් දාලා ඒ වගේම ලස්සන නේල් ආර්ට් දාලා අපිටම ආදරය කරන්න අපිට පුළුවන්. අපේ අත් දෙක කියන්නේ අපේ ඩ්‍රීම්ස් බිල්ඩ් කරන ටූල්ස් දෙකක්. ඒ ටූල්ස් දෙකට රෙස්පෙක්ට් කරන්න, කෙයා කරන්න, මාසෙකට වරක් හරි මැනිකියර් එකක් කරන්න. Remember this, beautiful nails don't just change your hands, they change how you feel about yourself. අපේ අත් දෙක අපේ ශක්තිය, අපේ නිර්මාණශීලීත්වය, අපේ හීන. ඒ නිසා ඒවා ලස්සනට පිරිසිදුව ආදරෙන් තියාගන්න. ඉතින් මේ වගේ ඔයාට වැදගත් තවත් ලස්සනම ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම්. එතකම් ගිහින් එන්නම්.